2017 අපසු උසස් පෙළ භෞතික විද්‍යාවේ ඉලෙක්ට්‍රොනික ගැටලුව අපි දැන් සාකච්ඡා කරනවා. ගැටලුව අපි කියවුවොත් NPN ට්‍රාන්සිස්ටර් සඳහා IC, IE සහ IB අතර සම්බන්ධතාව දක්වන ප්‍රකාශනය ලියා දක්වන්න. මේකෙන් අහන්නේ ට්‍රාන්සිස්ටර් එක ධාරා ප්‍රකාශනය කුමක්ද කියන එක. ඒ වගේම මෙතන දීලා තියෙන ට්‍රාන්සිස්ටර් පරිපථය ගැන අපි සැලකිලිමත් වුණොත් මෙතන මේ දක්වලා තියෙන NPN ට්‍රාන්සිස්ටර් ඒ වගේම මෙතනදී ප්‍රතිරෝධක දෙකක් හරහා විභවය බෙදලා තියෙනවා. එනම් මේක විභව බෙදුම් නැඹුරු ක්‍රමයක්. පොදු විමෝචක වින්‍යාසයේ විභව බෙදුම් නැඹුරු ක්‍රමයක් තමයි අපේ ට්‍රාන්සිස්ටර් පරිපථය. එතකොට ගැටලුවේ B කොටසින් අහනවා රූපේ පෙන්වා ඇති පරිදි සම්බන්ධ කර ඇති NPN ට්‍රාන්සිස්ටරය ක්‍රියාකාරී විදියේ ක්‍රියාත්මක වේ. එතකොට මෙතනින් දක්වලා තියෙනවා ට්‍රාන්සිස්ටර් එක අපි කිව්වා ට්‍රාන්සිස්ටර් එක විදි තුනක් තියෙනවා කියලා. එකක් තමයි අපි කිව්වේ ස්විච් එකක් සඳහා යෙදෙන සංතෘප්ත විදිය සහ කපාහැරි විදිය. ඒ වගේම වර්ධකයක් ලෙස ක්‍රියා කරන අවස්ථාවේ යෙදෙන ක්‍රියාකාරී විදිය. ඒතර දැන් මේ ට්‍රාන්සිස්ටර් දීලා තියෙනවා ක්‍රියාකාරී විදිය ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒතර අපිට භාවිතා කළ හැකි ක්‍රියාකාරී විදිය Q සෙනින් ඔයාලට මතක් වෙන්න ඕනේ. අපි 2018 ගැටලුවේදී විස්තර කර පරිදි ක්‍රියාකාරී විදිය නම් පවතින්නේ බීටා සමානයි IC බෙදීම IB කියන සමීකරණය භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ක්‍රියාකාරී විදිය නම් පවතින්නේ සංග්‍රාහක විභවය. ඒ කියන්නේ VCE පවතින්නේ සැපයුම් විභවයත් ඒ වගේම බිඳුවත් අතර. බිඳුවට වඩා විශාලයි බිඳුවට වඩා විශාලයි VCE අගය. ඒ වගේම සැපයුම් විභවයට වඩා කුඩයි VCE අගය. ඒ කියන සම්බන්ධතා ටික ඔයාලට පැහැදිලි විය යුතුයි. එතකොට අපි ගැටලුවේ පළවෙනි කොටසෙන් අහනවා 5 වෝල්ට් සංග්‍රාහක වෝල්ටීයතාවක් ඇති කිරීමට අවශ්‍ය පාදම් ධාරාව IB ගණනය කරන්න. පාදම් ධාරාව ගණනය කරන්න කියලා කියනවා. ඒ කියන්නේ මෙතන යන IB ධාරාව ඔයාලට හොයන්නට ඕනේ. එතකොට IB ධාරාව හොයන්නට තමයි අපිට බීටා සම්බන්ධතාවක් දීලා තියෙන්නේ. බීටා සම්බන්ධතාව ඇසුරෙන් අපිට හොයාගන්න පුළුවන් IC අගය. ඒ වගේම IC අගය ගන්නට අනිවාර්යයෙන්ම මෙන්න මේ VC සහ VCC අතර විභව අන්තරය සලකන්නට ඕනේ. ඒක සලකලා අපිට IC හොයාගන්න පුළුවන්. ඒ IC බීටාට දාලා අපිට IB අගය ගණනය කරන්න පුළුවන්. ඊළඟ R1 සමානයි 12 කිලෝ ඕම් නම් R2 අගය ගණනය කරන්න කියලා කියනවා. R1 අගය R1 සහ R2 අතර සම්බන්ධතාව දක්වනවා මෙන්න මෙතන ප්‍රතිරෝධක වලින්. එතකොට මේ මෙතන සැපියුම් විභවය මේ අතර පවතිනවා සැපියුම් විභවය. සැපියුම් විභවය මෙන්න මේ ප්‍රතිරෝධක දෙකේ එකතුවෙන් බෙදුවම මේ හරහා යන ධාරාව ලැබෙනවා. ඒ ධාරාව මේ R2 වගේ වැඩි කරොත් මෙන්න මෙතන A වල විභවය ලැබෙනවා. A වල විභවය කියන්නේ භූගතයට සාපේක්ෂව මෙතන තියෙන විභවය. ඒ විභවයම සමානයි මෙන්න මෙතන පවතින විභවයට. මොකද දෙන්නගෙම එකම විභවයක පවතින්නේ. ඒතර ඒ විභවය වෙන්නේ මෙතන විභවය කියලා කියන්නේ VBE විභවය. මෙතන පවතින්නේ VBE විභවය. ඒතර VBE විභවයත් මෙතන පවතින VA විභවයත් සමානයි. ඒතර VA විභවය සහ VBE විභවය සමානයි කියලා කියන්නේ VBE විභවය අගය 0.7ට සමාන වෙනවා. ඒක භාවිතා කරලා අපිට ඒ කොටස කරන්න පුළුවන්. ඊළඟ තුන්වෙනි කොටසෙන් අහනවා ඍණ 10 වෝල්ට්ක ඍණ ජව සැපයුම් වෝල්ටීයතාව සමග ක්‍රියා කළ හැකිවන පරිදි එක රූපයේ දී ඇති පරිපථය විකරණය කරන්න කියන එක. අපි දැන් ගැටලුව පෙළින් පෙළ විස්තරාත්මකව සාකච්ඡා කරමු. පළවෙනි කොටසෙන් කියනවා NPN ට්‍රාන්සිස්ටර් සඳහා IC, IE සහ IB අතර සම්බන්ධතාව දක්වන ප්‍රකාශනය ලියා දක්වන්න. සෑම සංකේතයකටම සුපුරුදු තේරුම තියෙනවා කියලා දක්වනවා. අපි IE, IC සහ IB අතර සම්බන්ධතාවය ට්‍රාන්සිස්ටර් එක දක්වන්නේ IE සමානයි IC ධන IB. ඒ කියන්නේ විමෝචක ධාරාව සෑම විටම සමාන වෙනවා සංග්‍රාහක ධාරාව සහ පාදම් ධාරාව යන ධාරාවන්ගේ එකතුවට. අපි ගැටලුවේ දෙවෙනි කොටසට සම්ප්‍රාප්ත වුණොත් B කොටසෙන් කියනවා රූපේ පෙන්වා ඇති පරිදි සම්බන්ධ කර ඇති NPN ට්‍රාන්සිස්ටරය ක්‍රියාකාරී විදියේ ක්‍රියාත්මක වෙනවා. අපි දන්නවා ක්‍රියාකාරී විදිය කියලා කිව්වොත් ඒක ට්‍රාන්සිස්ටර් වර්ධකයක් ලෙස ක්‍රියා කරන අවස්ථාව. ඒ වගේම එම අවස්ථාවේදී සංග්‍රාහක විභවයේ අගය නැත්නම් VCE අගය සැපියුම් විභවයත් බිඳුවත් අතර තමයි පවතින්නේ.
ට්‍රාන්සිස්ටරේ ධාරාලාභය දීලා තියෙන 100ක් සහ එය ඉදිරි නැඹුරු විට පාදම් සහ විමෝචක හරහා වෝල්ට්මිටර් VBE 0.7ක් බව උපකල්පනය කරන්න කියලා කියනවා. පළවෙනි කොටසෙන් අහන්නේ 5 වෝල්ට් සංග්‍රාහක වෝල්ට්මිටරයක් ඇති කිරීමට අවශ්‍ය පාදම ධාරාව IB ගණනය කරන්න කියන එක. එතකොට අපි දන්නවා ක්‍රියාකාරී අවස්ථාවේදී VCE යගේ බිඳුව සහ සැපීම විභවය අතර පවතින්නට ඕනේ. එහෙනම් දැන් IB අගය සොයා ගන්නට නම් මම ඉස්සෙල්ලාම IC හොයා ගන්නවා. IC හොයාගත්තට පස්සේ බීටාට දාලා අපිට IB හොයාගන්න පුළුවන්. එහෙනම් IC හොයාගන්නට මම මෙන්න මේ කොටස මෙන්න මෙතනින් එන අපි මෙතන පවතින VCC ඒ වගේම මෙතන තමයි සංග්‍රාහක විභවය නැත්නම් VC නැත්නම් අපිට කියන්න පුළුවන් VCE විභවය පවතින කියලා. එහෙනම් මේ අතර විභව අන්තරය VCC ඍණ VCE ඒ විභව අන්තරය සමාන වෙනවා මේ ප්‍රතිරෝධකය හරහා විභවය. මේ ප්‍රතිරෝධකය හරහා විභවය කියලා කියන්නේ මෙයා හරහා ගලන ධාරාව IC වැඩි කරන්නට ඕනේ ඒ ප්‍රතිරෝධකයගේ 10යි කිලෝ ඕම් වලින්. එතකොට මම මේ විදිහට ප්‍රකාශනය ලියලා තිනවා VCC ඍණ VCE. ඒ කියන්නේ මෙතන විභවය VCC මෙතන විභවය VCE ඒ අතර අන්තරය සමානයි. මෙතන මේ ප්‍රතිරෝධකයේ හරහා විභවය. ඒ කියන්නේ ප්‍රතිරෝධකය හරහා විභවය කියන්නේ එයා හරහා ගලන ධාරාව වැඩි කරනවා ප්‍රතිරෝධකයගේ. ගලන ධාරාව IC වැඩි කරනවා RC වලින්. ඒතර විභවය සැපීම විභවය 10යි VCE යගේ මෙතන දීලා තිනවා 5 වෝල්ට් කියලා 5යි සමානයි IC වරා 10යි කිලෝ ඕම් කියන්නේ 10 ඕම්. ඒතර මේක අපි සුළු කරොත් IC සමාන වෙනවා මෙතන 5 බෙදීම 10 ඒ කියන්නේ 5 වැඩි කිරීම 10^4යි ඇම්පියර්. මේක අවශ්‍ය නම් අපිට මයික්‍රෝ ඇම්පියර් මිලි ඇම්පියර් බවට පත් කරන්න පුළුවන් 0.5 මිලි ඇම්පියර් බවට පත් වෙනවා. ඊළඟට අපිට IB හොයන්නටයි තියෙන්නේ. ඒ නිසා අපි බීටා සම්බන්ධතාව භාවිතා කරනවා. බීටා සමානයි IC බෙදීම IB. ඒතර බීටා දීලා තියෙනවා 100යි කියලා. 100 සමානයි IC යගය අපි හොයාගත්තා. 5 වැඩි කිරීම 10^4යි. ඒක බෙදනවා IB වලින්. ඒතර IB යග එනවා 5 වැඩි කිරීම 10^6යි ඇම්පියර්. නැත්නම් අපිට කියන්න පුළුවන් මේක 10^6ක් ඇම්පියර් කියලා කියන්නේ මයික්‍රෝ ඇම්පියර්. එනම් 5යි මයික්‍රෝ ඇම්පියර් කියලාත් අපිට පිළිතුර ලබා ගන්නට පුළුවන්. ගැටලුවේ ඊළඟ කොටසට ගියොත් දෙවෙනි කොටසෙන් අහනවා එකේ R1 සමානයි 12යි කිලෝ ඕම් නම් R2 හි අගය ගණනය කරන්න. මෙම ගණනය කිරීම සඳහා IB අගය නොගිනිය හැකියයි උපකල්පනය කරන්න. එහෙනම් IB ධාරාවක් කියන්නේ නැත්නම් මෙතන සැපීම විභවයෙන් එන මේ ධාරාව යන්නේ R1 සහ R2 හරහා මෙතන භූගත වෙනවා කියලා අනුමාන කරන්න පුළුවන්. එහෙනම් මේ හරහා ගලන ධාරාව ලබා ගන්න පුළුවන් අපිට මෙතන සැපීම විභවය වෙන 10 බෙදෙනවා R1 ධන R2 වලින්. මොකද මෙතන විභව බෙදනයක් තියෙන්නේ. එතකොට මෙතන සැපීම විභවය 10යි R1 බෙදී R1 ධන R2 වලින් බෙදුවම ධාරාව වෙනවා. ඒ ධාරාව මෙතන R2 වලින් වැඩි කරොත් ධාරා වැඩි කිරීම ප්‍රතිරෝධය කියන්නේ ආය විභවාන්තරය එන්නේ. එතකොට අපිට ලැබෙන්නේ මෙන්න මේ මෙතන විභවය. මෙතන විභවය කියන්නේ VA. 10 බෙදීම R1 ධන R2 වලින් ධාරාව ලැබෙනවා. ඒ ධාරාව මෙතන R2 ප්‍රතිරෝධකයෙන් ගුණ කරාම අපිට ලැබෙනවා මෙතන VA විභවය. දැන් මේ VA විභවය අපිට මෙන්න මෙතන තියෙන VBE විභවයට සමානයි. මොකද මේ විභවයමයි මෙතන පවතින්නේ. එතකොට ඒ සම්බන්ධතාව භාවිතා කරලා තියෙනවා VA සමානයි VBE. එතකොට VA සමානයි 10 බෙදීම R1 ධන R2 ධාරාව හෙව්වා වැඩි කරා R2 වලින් මේක සමාන කරනවා 0.7ට. අපිට ඊට පස්සේ සුළු කරගත්තොත් R2 වල අගය ලැබෙනවා 903.2 ඕම් කියලා. මේක සුළු කරද්දී 903.0 සිට 903.5 දක්වා ලකුණු ලබා දීමක් සිද්ධ කරලා තියෙනවා. අපි ගැටලුවේ තුන්වෙනි කොටස සාකච්ඡා කරොත් ඍණ 10 වෝල්ට්ක ඍණ ජව සැපීම් වෝල්ටේජතාව සමග ක්‍රියා කළ හැකිවන පරිදි එක රූපයේ ඇති පරිපතය විකරණය කරන්න. ලක්ෂ්‍ය සඳහා දී ඇති A සහ B නම් කිරීම සහ R1 R2 10 කිලෝ ඕම් භාවිතා කර විකරණය කරන ලද පරිපතය අනුරූපව නිවැරදි ලෙස නැවත නම් කරන්න. සංග්‍රාහක ධාරාවේ දිශාව සහ R1 R2 හරහා ධාරාවේ දිශාව ඊතල මගින් දක්වන්න. දැන් මෙතන කියලා තියෙන්නේ ඍණ 10 වෝල්ට්ක ඍණ ජව සැපීමක් ලබා දෙනවා කියලා. එතකොට අපිට දැන්
ඍණ ජව සෙපවීමක් ලබා දෙනවා නම් එතනදී වෙන්නට ඕනේ භූගතයට සාපේක්ෂව ඍණ 10 වෝල්ට් ලැබිය යුතු වෙනවා. එතකොට ඍණ 10 වෝල්ට් ලැබෙන්නට නම් එක් අග්‍රයක් අපි දන්නවා ඍණ විභවය පවතින්නට ඕනේ ඍණ 10 වෝල්ට්. අනෙක් එක ඒ ඍණ 10 වෝල්ට් ලැබෙන්නේ බිඳුවට සාපේක්ෂව. බිඳුව කියලා සලකන්නේ විභව ශුන්‍ය මට්ටම කියලා සලකන්නේ භූගතය. එතකොට අපි දැනගන්න ඕනි අවම විභවය පවතින්නේ ට්‍රාන්සිස්ටරයක විමෝචකයේ. එහෙනම් මෙතන ඍණ 10 වෝල්ට් ලැබිය යුත්තේ සම්බන්ධ විය යුත්තේ විමෝචකයේ පැත්තට. එතකොට විමෝචකයේ පැත්තට ඍණ 10 වෝල්ට් වෙන්නටත් ඒ වගේම සමස්ත විභව අන්තරය 10ක් වෙන්නටත් අපිට එනම් ධන විභවය භූගත කළ යුතුයි. එතකොට අපිට මේ ආකාරයෙන් මේ පරිදි අපිට සංග්‍රාහකයට සම්බන්ධ කොටස භූගත කරලා විමෝචකයට ඍණ 10 දෙන්න පුළුවන්. නැත්නම් විමෝචකයේ මේ අනිත් පැත්තට සම්බන්ධ කරලා මේ විදිහට ඉහළ පැත්තට එහෙට ඍණ 10 දීලා සංග්‍රාහකයේ පහළ පැත්තට ධන විභවයක් ලෙස සම්බන්ධ කළ හැකියි. ඊළඟ මතක ඇතුව මේකේ ධාරාවන් ලකුණු කළ යුතුයි. ඒතර ධාරාවන් ලකුණු කිරීමේදී ධාරාව ගලන දිශාවන් පැහැදිලිව දක්වන්නට අවශ්‍යයි. ධාරාව විමෝචකයේ මේ ඊතලයේ දක්වන පැත්තට තමයි ධාරාව යන්නේ. ඒතර විමෝචකයෙන් එළියට තමයි සමස්ත ධාරාව ගලන්නේ. ඒකට ඒක දැක්වීම සඳහා R1 වලින් මේ විදිහට පහළට ධාරාව දැක්විය යුතුයි. ඒ වගේම සංග්‍රාහකයෙන් ධාරාව ඇතුළට යනවා. ඒ වගේම IB වලින් ධාරාව ඇතුළට යනවා. ට්‍රාන්සිස්ටර් තුලට තමයි ධාරාව යන්නේ පාදමෙන් සහ සංග්‍රාහකයෙන් පොදු විමෝචක වින්‍යාසයේදී NPN ට්‍රාන්සිස්ටරයක. ඒ වගේම විමෝචකයෙන් ධාරාව එළියට යන්නේ. ඒතර මේකෙදි ධාරාව දැන් විමෝචක ඊතලයේ පැත්තට ධාරාව ගත්තොත් මේ පැත්තෙන් මෙහෙම ඉහළට ධාරාව දක්වනවා. ඒතර සංග්‍රාහකයේ පැත්තට මේ පැත්තට ධාරාව දක්වන්නට ඕනේ. ඒතර මේ පැත්තට ධාරාව යනවා නම් මේකෙත් මේ පැත්තට ධාරාව දැක්විය යුතුයි. ඒතර ඔයාලා මතක තියාගන්නට ඕනේ ට්‍රාන්සිස්ටරයක NPN ට්‍රාන්සිස්ටරයක විමෝචකයේ ඊතලයේ දක්වන දිශාවට තමයි ධාරාව ගමන් කරන්නේ. එතකොට විමෝචකයෙන් එළියට ධාරාව යනවා නම් සංග්‍රාහකයෙන් සහ පාදමෙන් ඇතුළට ධාරාව ගමන් කරනවා. ට්‍රාන්සිස්ටර් විමෝචකයෙන් ධාරාව නික්මෙන දිශාවට ප්‍රතිරෝධක වලින්ද ධාරාව දැක්විය යුතු වෙනවා. ගැටලුව පැහැදිලි වෙන්නට ඇති. මේකේ දෙවෙනි කොටස අපි ඊළඟ වීඩියෝදී සාකච්ඡා කරමු. ඔයාලට ගැටලු තියෙනවා නම් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. බොහොම ස්තුතියි.